ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකක්. අද කියලා දෙන්න ඔයගොල්ලෝ thumbnail එකේ දැක්ක විදියට දරාස් එකේ රුපියල් 10000ට 11000ට දෙන ෆෝන්ස් හොඳද කියලා බලන්න තමයි අද යන්නේ. ඉතින් මම දරාස් ඇප් එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ මම මෙතන කලින් සර්ච් කරලා ගයිස්, මම මෙතන සර්ච් කරා ෆෝන්ස් කියලා. ඊට අපි තෝරන්න නෑ, මෙන්න මෙතන ආව ෆෝන්ස් මේ තියෙන්නේ. මම 999 ෆෝන් එකක් තියෙනවා රුපියල් 10000 කියන්නේ. ඉතින් මේක සෝල්ඩ් කරලා තියෙන 330 දෙනෙක් අරගෙන තියෙනවා. රිවිව්ස් බලමුකෝ. මේ රිවිව්ස් බලනවා. අයියේ ෆෝන් එක ආවේ මේ ගානට පාඩුවක් නෑ කියලා හිතෙනවා. Thank you. ඉතින් මේ ගානට හොඳයි කියලා තියෙනවා. ඉතින් තව එකක් බලමු අපි. ෆෝන් එක නෑ සුපිරියට තියෙනවා. සිලෙක්ට් කරපු කලර් එක නෙමෙයි ආවේ. ගෙවන ගානට සුපිරියක්. ඒත් කියලා දෙන හොඳයි කියලා. ඉතින් බලලා ගන්න සුපිරි ෆෝන් එක. Thank you Daraz. එතන තියෙනවා ඉතින් කට්ටිය ගොඩක් ඒවල් දෙනවා රිවිව්ස්. එතන තියෙනවා ගොඩක් කට්ටිය දාලා දීලා. අපි තව ෆෝන් එකක් බලමු. ඒ විදිහට අඩු ගාන කරගන්න තියෙන එකක්. පිට තව මෙන්න ඒකම තමයිද YC Y93 එකමද? ඔව් ඒකම යනවා එතන. ඔව් ඒක Y17 එකට. ඔව් ඒක. අයියෝ ඒක නැති වුණා. මම මෙතන ඊයේ කොටස ෆ්‍රී දෙන ෆෝන් එකක් තියෙනවා 23279. මේක ලීබස් ලාගේ එක. මේකත් හොඳයි කියලා කට්ටිය රිවිව්ස් තියෙනවා. මේක කොහේ සෝල්ඩ් කරලා තියෙන්නේ. ඒ කියන්නේ කොහොමද දන්නේ? අපි iPhone එකක් බලමු පොඩ්ඩක්. iPhone බලමු. iPhone ලගේ දැන් ඉතින් මෙතන ලේටස්ට් සීරීස් එක තියෙන්නේ 15 කියලා පෙන්වලා තියෙන්නේ. 15 තියෙනවා. ලක්ෂ දෙකේ ඉඳලා 15 තියෙනවා. 16 එකකුත් තියෙනවා. 15 තියෙනවා. ඒ කේසින් නැද්ද කොහෙද? නෑනේ. ඔය ගෑ වොරන්ටි එකකුත් තියෙනවා. Storage 256 තියෙනවා GB. 15 Pro Max තියෙනවා, 15 තියෙනවා, 14 තියෙනවා. iPhone X තියෙනවා. iPhone X එක තියෙනවා 49500කට. ඒ කියන්නේ 80000කට වගේ ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඒක ඩෙලිවරි චාර්ජස් ඇඩ් වුණාම 16 එක දෙන්න 142,000කට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ප්‍රයිසස් තියෙන්නේ. ඉතින් අද ගෙනාවු ඉතින් ඔයගොල්ලොත් කියන්න පොඩි ගයිස් මට තවත් තියෙනවා කියන්න ඔයගොල්ලෝ මේ ඔය ගන්න ඕන. ඔය කඩේකින් ගන්න. කියන්නේ දරාස් එක තියෙනවා මං කියන්නේ නරකයි කියලා. ෆෝන්ස් කියන්නේ ලොකු ගාණක් දෙලා වැඩ ගන්න දුන්නා දැන් මේ වගේ ෆෝන් එක. දැන් ඒවා 11 Pro කඩේ ඉඳලා පොඩි ගාණක් වැඩි වුණාට මේවා Apple care වලට තිබ්බත් දන්නේ නෑ අපි මේවා පාවිච්චි කරපුවා දැන් තියලා. ඉතින් ඒකයි මං කියන්නේ මේ වීඩියෝ එක ගෙනාවත් ඔයගොල්ලන්ට කියන්න. ඔයගොල්ලෝ ගන්න ඕන කඩේකට ගිහලා ෂොප් එකක තියෙන ෂොප් තියෙන ෆෝන් ෂොප් ඇති වෙන තියෙන ලංකාවේ. ඒන් එකකින් ගන්න ඔයගොල්ලෝ නැත්තම් හදිස්සියක් කැඩුණොත් මේගොල්ලෝ වොරන්ටි දෙනවද දන්නෙත් නෑ, වොරන්ටි ක්ලේම් නැද්ද දන්නෙත් නෑ. අද ගෙන වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. තාම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් ප්‍රෙස් කරලා තියාගන්න. ඉතින් අදට මම මේ වීඩියෝ එක නවත්තනවා.